ඔව් ඒ වගේම කියන්න ඕනේ මේ සිසිර අයියාගේ මේ කවි ටික දැක්කම අමරදේව මාස්ටර්ගේම බොහොම අපූර්ව ගීතයක් මට මතක් වෙනවා. මම ඒකේ කොටසක් කියන්නම්. මොකක්ද ඒ කියලා කිව්වොත් වේලස්සන? ඔබ මා සමග අතිනත ගන්නා දවස. සුනිල් සරත් පෙරේරා පද සංකල්පනාවක්. කොහොමද ඒක තියෙන්නේ? ඔබ මා සමග අතිනත ගන්නා දවස මේ මහා කඳ බැලුවා හිඳගමු සිරස. ඔබ මා අතැර වෙන නුවරක ගිය විගස මේ මහා කඳ බැලුවා හොරැහින් මදෙස. එතකොට සිසිර විතානගේ එයා මොනවද ලියලා තියෙන්නේ? අහලා බලන්න. අවසන් ගමන් අවසන් කර යා ගන්න බැරි නුඹ නිසයි නෑ නුඹ මග හැර යන්න. හිර කර ගනිමි හිර කර අවසන් හුස්ම නුඹ එන තුරා හිමි සැරයක් දැක ගන්න. අමරදේව මාස්ටර්ගේ ඊළඟ එක තමයි වැදී නිල් සුදු නෙළුමට මිහිර පොවයි පාළුව ලුහු බඳින කිරලා හඬා වැටේ නොකියූ රහස හද උතුරා දමයි මතකයේ සුවඳ තවමත් මා සිතට දැනේ. සිසිර අයියා ලියනවා. කනකුක් නෑ මල හිරු එළියටත් වේ හැංගෙන දාට උළෙලේ නිත් හඬයි රෑ රෑ මැදියම හීගලු පිපුණාට ලයේ නුඹේ මතකයෙන් මගේ පණ තවත් ගැලේ. සිසිර අයියාගේ අනිත් කොටස. හිරු සඳු නිවී සිව් දෙස අඳුරකින් වැසේ බොල් සුළඟින් විසිරී ගිය පෙමට අපේ වසානයේ අතු ඉතිරා වැඩෙයි මගේ හිත තාම ඉනි වැට ළඟ දිවා මේක අමරදේව මාස්ටර් හිටියා නම් නේද? කියලා වැඩක් නෑ. එහෙනම් බොල්පිණි අවුල්ලේ සුළඟේ ගියසේම කියලා තවත් වැඩි කරලා ගන්නවා. ඔව්. හොඳ ප්‍රසන්නාදයක් අපි එකතු කරමු..